අයිබෝන් හැමෝටම ICT and English with Danushka YouTube channel එකට ඔයාලව පිළිගන්නවා. මේ වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද අපි ආකර්ෂණීය විදිහට quiz එකක් හදාගන්නේ කියලා. දැනටමත් ඔයාලා Google Forms වලින් quizzes හදලා ඇති. මාත් ඒ ගැන වීඩියෝස් ගොඩක් දාලා තියෙනවා. මේ Google quiz වගේම ආකර්ෂණීය විදිහට අපිට quiz එකක් හදාගන්න පුළුවන් software එකක් ගැන තමයි මම ඔයාලට කියලා දෙන්න යන්නේ. wordwall කියලා. ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ Google එකේ ඔයාලා search කරලා බලන්න wordwall කියලා. එතකොට එනවා right wordwall කියන එක. ඊට පස්සේ ඒක උඩ click කරන්න. එතකොට මෙතන wordwall create better lessons quicker කියලා එනවා. ඒක උඩ click කරන්න. right. එතකොට the easy way to create your own teaching resource කියලා එනවා. එතකොට මෙතන create කරපු resource ටික පෙන්නනවා. right. එතකොට මෙතනින් පුළුවන් අපිට sign up වෙලා දැනටමත් account එකක් නැත්නම් ඔයාලට පුළුවන් sign up වෙලා account එකක් හදාගෙන මේවා කරන්න. දැනටමත් අපි account එකක් හදලා තියෙනවා නම් wordwall එකේ අපිට පුළුවන් login වෙන්න. දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද අපි account එකක් හදන්නේ කියලා. මේ sign up කියන බටන් එක උඩ click කරන්න. එතකොට මෙතන අහනවා sign in with Google කියලා. දැනටමත් ඔයාලා Google account එකෙන් login වෙලා නම් ඉන්නේ machine එකේ මෙතන click කරලා sign in with Google කියලා දෙන්න. right. එහෙම නැත්නම් email address එක password එකයි ඔයාලට තියෙන password එකයි මේවා කරලා අපි මෙතන sign up කරන්න ඕනේ. ඊට පස්සේ I accept the terms of use and privacy policy කියන එක උඩ click කරලා sign up කියන තැන click කරන්න. sign up කියන එක උඩ click කරාට පස්සේ මෙන්න මේ විදිහ අපි wordwall එකේ window එකට පිවිසෙනවා. right. එතකොට create your first activity now කියලා තියෙනවා. එතකොට මෙතන අපි කලින් හදලා තියෙනවා නම් ඒවා පෙන්නනවා. දැන් මෙතන අලුත්ම account එකක් විදිහට තමයි මම ඔයාලට කියලා දෙන්නේ. එතකොට මෙතන තියෙනවා new folder කියලා recycle bin එක තියෙනවා. මම හදලා තියෙන activities search කරන්න පුළුවන් මෙතන. right. එතකොට මෙතන තියෙනවා icons පෙන්වන්නේ කොහොමද? large icons ද small icons ද කියලා. ඒක අපිට කැමති එකක් මේවා කරගන්න පුළුවන්. right. එතකොට මෙතන upgrade කරන්න පුළුවන්. මේකේ upgrade කරන්න නැතුව අපිට කරන්න පුළුවන් සීමාවන් ටිකක් තියෙනවා. අර Zoom account එකේ වගේ Google form වල quizzes හදද්දී අපිට limitation එනවා. ඒ විදිහේ මේකේ ටිකක් තියෙනවා. හැබැයි අපිට මේකෙන් ලස්සනට quizzes හදා ගන්න පුළුවන්. right. එතකොට මෙතන create your first activity now කියන තැන මම click කරනවා. එතකොට pick a template කියලා මෙතන තියෙනවා අපිට පුළුවන්. right. templates ගොඩාක් මෙතන තියෙනවා. දැන් අපි Google form එකේ හැදුවම එතන quizzes විතරනේ තිබ්බේ. right. මෙතන තියෙනවා match up, random wheel, open the box, group shot, find the match, random cards, matching pairs, missing words, right. unjumble, anagram, game show quizzes. එහෙම ගොඩාක් ඒවා තියෙනවා. මේක එක ගැන මම ඔයාලට ඉදිරියේදී කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. අපි ඉස්සෙල්ලා බලමු එහෙනම් අද quiz එකක් කොහොමද මේවා කරන්නේ කියලා. right. A series of multiple choice questions, tap the correct answer to proceed කියලා තියෙනවා. quiz කියන තැන click කරා. right. එතකොට මෙතන අපිට ප්‍රශ්නයක් මේවා කරන්න පුළුවන්. මෙතන options ටිකක් තියෙනවා. bold කරන්න තියෙනවා. දැන් කට්ටියට ප්‍රශ්නයක් තිබ්බනේ දැන් form සාමාන්‍ය අපි Google Forms වල quizzes හදනකොට bold කරන්නේ කොහොමද? right. ඒවට විසඳුමක් අපිට මේකෙන් ගන්න පුළුවන්. එතකොට මෙතන subscript, superscript තියෙනවා. right. ඊට අමතරව symbols මෙතනින් අපිට add කරගන්න පුළුවන්. right. එතකොට මෙතන අපිට image එකක් add කරගන්නත් පුළුවන්. ප්‍රශ්නයක් image එකක් විදිහට add කරගෙන මේවා කරගන්න පුළුවන්. එතකොට මෙතන activity එක තියෙනවා untitled කියලා මම දෙනවා මේක ඔයාලට කියලා දෙන්න හින්දා introduction කියලා. right. මම එනම් මෙතන ප්‍රශ්නයක් type කරනවා. What is the longest river in Sri Lanka? right. ඊට පස්සේ මෙතන අපිට පුළුවන් ඒ option එක add කරන්න. මම මෙතන දානවා කැලණි right. මහවැලි එතකොට වලවේ
hello manic මිනිපේ කියලා. හරි. එතන මෙතනින් පුළුවන් අපිට ෆික්ෂන් එකක් තවලුතෙන් ඇඩ් කරන්න. දැන් මේකේ හරි මේක මේවා කරන්න අපිට පුළුවන් මේකේ උඩ ක්ලික් කරන්න මේ ඔක්කොම කතරේන වැටලා තියෙන වැරදි කියලා අපිට පුළුවන් හරි උත්තරේ උඩ මේ විදිහට ටික් කරන්න. එතකොට ඒක හරි ආන්සර් එක විදිහට ගන්න. ඊට පස්සේ මෙතන ඇඩ් ක්වෙස්චන් කියන එක තැන ගිහිල්ලා අපිට තව ක්වෙස්චන් එකක් ඇඩ් කරන්න පුළුවන්. මම සිංහලෙන් ප්‍රශ්නයක් ඇඩ් කරනම් අප ආහාරයට ගන්නා පළතුරක් නොවන්නේ කුමක්ද? ඊට පස්සේ අපිට පුළුවන් ඉමේජස් ටිකක් ඇඩ් කරන්න. අපිට පුළුවන් අවශ්‍ය ඉමේජ් එකක් සර්ච් කරගන්න ටයිප් කරලා සර්ච් කියන තැන ක්ලික් කරාම right ඉමේජස් ඇඩ් කරගන්න පුළුවන් ඉක්මනටම. අපිට ඔප්ෂන්ස් 4ක් වුණත් දාන්න පුළුවන් කැමති ප්‍රමාණයක් දාගන්න පුළුවන්. රයිට් ඔන්න මම ප්‍රශ්න දෙකක් ඇදුවා. ඔයාලට මේ විදිහ පුළුවන් අවශ්‍ය ප්‍රශ්න ප්‍රමාණයක් ඔයාලට ඇඩ් කරගන්න පුළුවන්. හරි මම දැන් ඔයාලට මේ උදාහරණයක් විදිහට සිංහලෙමුයි ඉංග්‍රීසියෙමුයි ප්‍රශ්න දෙකක් ඇඩ් කරලා දුන්නේ. ඉමේජ් විදිහට දාන්න පුළුවන්. ඉමේජ් සර්ච් කරලා ගන්න පුළුවන් ටක් ගාලා හරි ලේසි. ඊට පස්සේ මෙතන done කියන තැන ක්ලික් කරන්න. ඊට පස්සේ යනවා some questions have no correct answer do you wish to proceed කියලා. දැන් මම අරගේ correct answer එකක් දුන්නේ නැති හින්දා මම ආයෙත් no කියලා මේකේ correct answer එක වෙන්නේ මේක. right පළතුරක් නොවනේ done කියලා දෙනවා. එතකොට activity එක save වෙනවා. එතකොට මේ විදිහේ window එකක් එනවා quiz introduction start a series of multiple choice questions tap the correct answer to proceed කියලා එනවා. එතකොට මේ විදිහ තමයි පෙන්වන්නේ. දැන් මේක අපිට පුළුවන් share කරන්න. right අපි අර link එකක් අරන් share කරනවා වගේ මෙතන share කියන තැන click කරාම මෙතන my student other teachers කියලා දානවා. එතකොට teachers ලත් එක්ක මේවා කරන්න පුළුවන් public විදිහට. මෙතන public විදිහට දැම්මම අපි search කරාම එතකොට අපි ඕන එක්කෙනෙක් මේ word wall එකේ හදනකොට activity එක එතන පෙන්නනවා. දැන් මම දැන් student කෙනෙක් විදිහට set assignment කියන තැන උඩ click කරනවා. students වලට යවන්න ඕන හින්දා right. එතකොට මෙතන registration enter name කියලා දාලා තියෙනවා. මම මෙතන deadline එකක් දෙන්නේ නැහැ. අපිට පුළුවන් මෙතනින් time එක මේවා කරන්න දිනයක් දීලා මෙන්න මේ වෙලාවට විතරයි මේක open වෙලා තියෙන්නේ. මේ වෙද්දි මේක මේවා කරන්න කියලා. එතකොට answers පෙන්වන්න කියනවා leader board එක වුණා අපිට ටික් කරන්න පුළුවන්. එතකොට කවුද වැඩියෙන් ලකුණු අරන් තියෙන්නේ කියලා කියන්න පුළුවන්. මෙතනදී මේ start again කියලා දාලා තියෙන තැනින් අපිට පුළුවන් මේ ටික් එක අයින් කරොත් එකපාරයි attempt කරන්න පුළුවන්. ආයෙත් නැත්නම් student කෙනෙක්ට කරන්න පුළුවන්. ඉතින් මේ start කියන තැන click කරනවා. එතකොට මෙන්න මේ විදිය link එකක් එනවා. ඒ link එක copy කරලා අපිට students ලාට යවන්න තියෙන්නේ. මෙතන පුළුවන් FB එකේ Google Classroom එකේ එතකොට email එකකින් මේක යවන්න. නැත්නම් මේක copy කරගෙන අපිට WhatsApp වගේ එකකිමුත් යවන්න පුළුවන්. ඊට පස්සේ මෙතන done කියන එක click කරන්න මම මේක copy කරගන්නවා. right done කියලා click කරන්න. ඊට පස්සේ මම අලුත් tab එකක් ගන්නවා. දැන් student කෙනෙක් විදිහට මේක මම කරන්න යන්නේ. මම මේක අරන් link එක copy කරලා enter කරනවා. හොඳයි. ඒතකොට මේ link එක මම address bar එකේ දාලා අලුත් link එකකින් open කරගත්තා. අලුත් tab එකක් කරන්. ඊට පස්සේ මෙතන student කෙනෙක් විදිහට අපි කරන්නේ නම type කරනවා. මම මෙතන නමක් දෙනවා. කමල් කියලා. ඊට පස්සේ start කියලා click කරනවා. ඊට පස්සේ මේ start කියන තැන student click කරන්න ඕනේ. right
බලන්න ලස්සනට දැන් අර අපි සාමාන්‍ය Google form එකේ quiz එකට වඩා මේක interactive විදිහට අපිට student ලාට දෙන්න පුළුවන් what is the longest river in Sri Lanka මම හරියට ටික් කරනවා මාවැලි කියලා. එතකොට හරි කියලා වැටෙනවා. දෙවෙනි ප්‍රශ්නේ මෙතනින් යන්න පුළුවන්. අප ආහාරයට ගන්නා පළතුරක් නොවන්නේ කුමක්ද කියලා අහනවා. right මම දෙනවා. එතන කැරට් නේ ඒක එළවලුවක්නේ. right ඊට පස්සේ ඔන්න ඉවරයි. එතකොට ලීඩර් බෝඩ් එක මෙතන දැන් අපි එක්කෙනෙක්නේ කරේ. right එතකොට ලීඩර් බෝඩ් එකේ දැනට එහෙම දැන් මම තමයි ලීඩ් කරන්නේ. දැන් මෙතන කමල් කියලා ස්ටුඩන්ට් කෙනෙක් දුන්න විදිහට. right එතකොට මේ විදිහට අපිට පුළුවන් කරන්න ළමයි ආසහිතේ නේ. එතකොට මේ විදිහට අපිට පුළුවන් ගොඩක් ආකර්ශනීය විදිහට right ඉන්ටරැක්ටිව් විදිහට quizzes හදාගන්න ළමයි ආසවි. ඔයාලත් කරලා බලන්න. දැන් මේ තියෙන features ඔක්කොම මම ඔයාලට එකින් එක කියලා දෙන්නම් එක එක videos වලින්. ඒතර try කරලා බලන්න හැමෝම word